ආයිබෝවන් ඔබේ අසනීප මත පදනම නිවැරදි හිරු රූපේ තෝරා ගැනීම පිළිබඳවයි අපි මේ වීඩියෝවෙන් ඔබට ඉදිරිපත් කරන්නේ. මේ වීඩියෝවෙන් අපිට සූර්යයන්ගේ විවිධ රූප හතරක් තියෙනවා. ඒ සෑම එකක්ම සෞඛ්‍යයේ විවිධ පැතිකඩ නියෝජනය කරනවා. ඉතින් මේ රූප හතරෙන් ඔබ කැමතිම රූපේ තෝරා ගන්න. පළමු රූපයෙන් දැක්වෙන්නේ හොඳ සමස්ත සෞඛ්‍යයන් නියෝජනය කරන දීප්තිමත් දිදුලන හිරෝ. දෙවන රූපයෙන් දැක්වෙන්නේ සුළු සෞඛ්‍ය ගැටළු නියෝජනය කරන අර්ධ වශයෙන් අපැහැදිලි හිරෝ. තුන රූපයෙන් දැක්වෙන්නේ වලාකුළු වලින් අර්ධ වශයෙන් වැසී ඇති සූර්යාවන වගේමය වඩාත් බරපතල සෞඛ්‍ය ගැටළු නියෝජනය කරනවා. සිව්වන සහ අවසාන රූපයේ දැක්වෙන්නේ වලාකුළු වලින් සම්පූර්ණයෙන්ම වැසී ගිය සූර්යයෙකු වන වගේම ඒ බරපතල සෞඛ්‍ය ගැටළු නියෝජනය කරනවා. ඉතින් වීඩියෝ විස්තරය යන කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට යහපැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාලට අලුත් වීඩියෝ එකක් ආපු සැනින් ඉක්මනින්ම notification එකකුත් එනවා. This is idea. ඔබ තීරුවේ පළවෙනි රූපේද? ඔබ මෙම වීඩියෝව නරඹන්නේ ඔබ අසනීපයක් හෝ රෝගයක් සමග කටයුතු කරන නිසා නම් ඔබට ඔබේ වර්තමාන සෞඛ්‍ය තත්ත්වය වඩාත් හොඳින් නියෝජනය කරන සූර්ය රූපය තෝරා ගැනීමට අවශ්‍ය වෙනවා. ඔබට සාමාන්‍යයෙන් සෞඛ්‍ය සම්බන්ධ බවක් දැනෙනවා නම් ප්‍රධාන සෞඛ්‍ය ගැටලු නොමැති නම් දීප්තිමත් දිදුලන හිරුගේ පළමු රූපය ඔබ තීරුවේ නිවැරදිවයි. ඔබ තීරුවේ දෙවනි රූපය නම් ඔබ සෙම් ප්‍රතිශාව හෝ උණවැනි සුළු සෞඛ්‍ය ගැටලු සමග කටයුතු කරන පනම් අර්ධ වශයෙන් නොපැහැදිලි හිරුගේ දෙවන රූපයේ හොඳම තේරීමක් වෙනවා. මේ රූපය නියෝජනය කරන්නේ ඔබේ සෞඛ්‍ය ගැටළු සුළු ඒවා වගේම බොහෝ විට ඒවා තනිවම පහව යනවා. තුන්වන රූපය ඔබ නිදන්ගත රෝගාබාධයක් වැනි වඩාත් බරපතල සෞඛ්‍ය ගැටළු සමග කටයුතු කරනවා නම් වලාකුළු වලින් අර්ධ වශයෙන් වැසී ඇති සූර්යාගේ තුන්වන රූපය ඔබට එකක්. මේ රූපේ නියෝජනය කරන්නේ යම් යම් බරපතල සෞඛ්‍ය ගැටළු සමග සටන් කිරීමට ඇති නමුත් නිවැරදි ප්‍රතිකාර සහ රැකවරණයේ සමකින් ඔබට තවමත් ඒවා කළමනාකරණය කළ හැකි බව. හතරවෙනි රූපය අවසාන වශයෙන් ඔබ ජීවිතයට තර්ජනයක් වන රෝගයක් හෝ රෝගයක් වැනි බරපතල සෞඛ්‍ය ගැටළු සමග කටයුතු කරනවා නම් වලාකුළු වලින් සම්පූර්ණයෙන්ම වැසී ඇති සූර්යාගේ සිව්වන රූපය ඔබ තෝරා ගනි. මේ රූපය නියෝජනය කරන්නේ ඉදිරියෙහි සැලකිය යුතු අභියෝග ඇති නම් නිවැරදි සැලකිල්ල සහ සහාය ඇතිව ඔබට තවමත් ඒවාට මුහුණ දීමට බලාපොරොත්තුව සහ ශක්තිය සොයාගත හැකි බව. ඉතින් ඔබේ වර්තමාන සෞඛ්‍ය තත්ත්වය වඩාත් හොඳින් නිරූපණය කරන හිරුගේ රූපේ තෝරන්න සහ ඔබ මුහුණ දෙන අභියෝග කොමක්වත් බලාපොරොත්තුව සහ සහයෝගය සෑම විටම පවතින බව මතක තියාගන්න. ඉතින් මේ වීඩියෝ ගැන ඔබ මොකද හිතන්නේ? වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න යන්නත් අපතක් කරන්න. ඔබට සුබ දවසක් ආයුෂ බොහෝ වේවා.